අතන පරස්පරයක් මතුවුන්නේ නෑ මගේ පිළිතුරේ. මම කිව්වේ 2024 RTI එකකින් ඒ තොරතුරු ලබා ගත්ත බව තමයි. සංවර්ධන නිලධාරීන් පිළිබඳ මං හිතන්නේ මේ පාර්ලිමේන්තුව තුළ මම ප්‍රකාශ අවස්ථා ගණනාවක කරලා තියෙනවා. ඒ ප්‍රශ්නය පිළිබඳ අපි ඉතාමත්ම අවබෝධයෙන් වැඩ කරන්නේ. නමුත් අධිකරණයේ යන ක්‍රියාමාර්ග වලටත් රාජ්‍ය සේවා කොමිසන් සභාවෙන් අපිට දීලා තියෙන නිර්දේශත් අනුව තමයි අපිට මේකට ක්‍රියාත්මක වෙන්න වෙලා තියෙන්නේ. ඔවුන්ට කාලයක් තිස්සේ හිටපු ඇමතිවරුන් කරපු මැදිහත් වීම් තුළින් අසාධාරණ සිද්ධ වෙලා තියෙනවා කියන එක අපි සියලු දෙනා කතා කරලා තියෙනවා. ඒ නිසාම තමයි කාලයක් තිස්සේ ඇදි ඇදි තිබ්බ ප්‍රශ්නයකදී අධිකරණයටත් අපි අපේ අධිකරණ ඇමතිතුමාගේත් උපදෙස් ලබාගෙන මැදිහත් වෙමින් කල් ගිය නඩු ඉතාම දින අපි ලබාගෙන මේ අපි හිතනවා අපිට තව ඉතාමත්ම කිට්ටුවෙන් ඒ අධිකරණ ක්‍රියාවලිය ඉවර කරගෙන මේකට මැදිහත් වෙන්න පුළුවන් වෙයි. හැබැයි අපි මැදිහත් වෙන්නේ නීතිය අනුව, ගුරු ව්‍යවස්ථාව අනුව සහ රාජ්‍ය සේවා කොමිසන් සභාවෙන් අපිට දීලා තියෙන නිර්දේශ අනුව. 2025 9 12 වෙනි දින ගරු සජිත් ප්‍රේමදාස මහතා විසින් ස්ථාවර නියෝග 24 දෙක යටතේ අසන ලද ප්‍රශ්නයට පිළිතුරු සැපයීම. බොහොම ස්තුතියි ගරු කතානායකතුමනි. පළවෙනි ප්‍රශ්නයට පිළිතුර 2025 5 31 දිනට සියලුම ජාතික හා පළාත් පාසල්හි ගුරු පුරප්පාඩු සංඛ්‍යාව පිළිබඳ තොරතුරු පළාත් මට්ටමින් ඉදිරිපත් කළ හැකි අතර එය පහත පරිදි වේ. කොට්ඨාස මට්ටමින් ඉදිරිපත් කිරීමේදී විශාල දත්ත ප්‍රමාණයක් ඉදිරිපත් කළ යුතු වන බැවින් එහි මෘදු පිටපට ඉදිරිපත් කිරීමට හැකියාව ඇත. පළාත් පාසල්, ජාතික පාසල්, පළාත් පාසල් සහ ජාතික පාසල් වල පුරප්පාඩු සංඛ්‍යාව, ජාතික පාසල් වල පුරප්පාඩු සංඛ්‍යාව 1501යි. පළාත් පාසල් බස්නාහිර 4630යි, දකුණ 2513යි, මධ්‍යම 6318යි, වයඹ 2990යි, ඌව 2780යි, උතුරු මැද 1568යි, නැගෙනහිර 6613යි, සබරගමුව 3994යි, උතුර 3271යි, එකතුව 36178යි. ඉදිරියේදී සිදු කිරීමට නියමිත බඳවා ගැනීම පිළිබඳ තොරතුරු පහත පරිදි වේ. ඒ දිවයිනේ ජාතික පාසල්වල විද්‍යා, ගණිත, තාක්ෂණ විෂයන් විදේශ භාෂා හා 13 වසරක අඛණ්ඩ අධ්‍යාපනය යටතේ වන විෂයන් සඳහා පවතින අපොස උසස් පෙළ සිංහල, දෙමළ හා ඉංග්‍රීසි මාධ්‍ය ගුරු පුරප්පාඩු සඳහා 2024 7 8 දින සිට ක්‍රියාත්මක වන පරිදි ශ්‍රී ලංකා ගුරු සේවයේ 3 1 ආ ශ්‍රේණියට උපාධිධාරීන් බඳවා ගැනීමෙන් අනතුරුව වැඩ භාර නොගත් සුදුසුකම්ලාභීන් 353ක් සඳහා ඉදිරි මාස දෙක තුළදී බඳවා ගැනීම සිදු කිරීමට නියමිතය. B අංක 2233 හා 2021 6 18 දින ඇති ගැසට් නිවේදනය අනුව දිවයිනේ ජාතික පාසල් සඳහා විදේශ භාෂා ඉගැන්වීමට ශ්‍රී ලංකා ගුරු සේවයේ 3 1 ආ ශ්‍රේණියට උපාධිධාරීන් බඳවා ගැනීම සඳහා සුදුසුකම් ලබා ඇති අයදුම්කරුවන් 92ක් සඳහා නැවත ප්‍රායෝගික පරීක්ෂණ සිදු කිරීමට අමාත්‍ය මණ්ඩලය අනුමැතිය ලැබීම මත එම පරීක්ෂණය 2025 8 19 දින පැවැත් වූ අතර ඒ අනුව ඉතිරි පුරප්පාඩු සඳහා අයදුම්කරුවන් 33 දෙනෙකු ප්‍රංශ, ජපන්, චීන, කොරියන්, ජර්මන් සහ හින්දි යන විෂයන් 6 සඳහා බඳවා ගැනීම සිදු කිරීමට නියමිතය. දිවයිනේ ජාතික හා පළාත් පාසල්වල පවතින සිංහල, දෙමළ හා ඉංග්‍රීසි මාධ්‍ය ගුරු පුරප්පාඩු සඳහා රාජ්‍ය සේවයේ නියුතු උපාධිධාරීන් ශ්‍රී ලංකා ගුරු සේවයට බඳවා ගැනීමට අදාළව අංක 2317 හා 2023 1 27 දින ඇති ගැසට් පත්‍රයක් නිකුත් කරන ලද නමුත් එම ගැසට් පත්‍රයට එරෙහිව ශ්‍රේෂ්ඨාධිකරණයේ ගොනු කළ නඩු හේතුවෙන් අතුරු නියෝගයක් මත 2023 3 25 දින පැවැත්වීමට නියමිත වූ විභාගය පැවැත්වීම තාවකාලිකව නතර කර ඇති බැවින් මේ දක්වා එම පුරප්පාඩු සඳහා බඳවා ගැනීම සිදු කිරීමට නොහැකි වී අතර අනෙකුත් උපාධිධාරී ගුරුවරුන් බඳවා ගැනීමටද නොහැකි වී ඇත. ඒ අනුව එම ගැසට් නිවේදනය මගින් බඳවා ගැනීමට අපේක්ෂිත වූ ගුරු පුරප්පාඩු ප්‍රමාණය අවුරා තැබීමට සිදුවන අතර ඊට අමතරව තවදුරටත් පවතින පුරප්පාඩු සම්පූර්ණ කිරීමට අග්‍රාමාත්‍ය ලේකම්ගේ ප්‍රධානත්වයෙන්. පිහිටුවා ඇති රාජ්‍ය සේවයේ බඳවා ගැනීම සමාලෝචන කමිටුවට ඉල්ලීම් ඉදිරිපත් කර එම පුරප්පාඩු සම්පූර්ණ කිරීමට අවශ්‍ය ඉදිරි ක්‍රියාමාර්ග ගනිමින් පවතී. දෙක, දිවයිනේ ජාතික හා පළාත් පාසල්වල ආගමික විෂයන් ඉගැන්වීම සඳහා සුදුසුකම් ලත් ගුරුවරුන්ගේ හිඟතාවය මඟහරවා ගැනීම පිණිස ආගම් විෂයන් ඉගැන්වීම සඳහා ධර්මාචාර්ය සමතුන් ශ්‍රී ලංකා ගුරු සේවය 3-2 ශ්‍රේණියට බඳවා ගැනීම යන මැයෙන් අධ්‍යාපන අමාත්‍යතුමා විසින් ඉදිරිපත් කරන ලද අංක 2017 /ED /E /06 සහ 2017 2/28 දින ඇති අමාත්‍ය මණ්ඩල සංදේශයට අංක 17 /045 /742 /007 හා 2017 5/9 දින ඇති අමාත්‍ය මණ්ඩල තීරණය ප්‍රකාරව ධර්මාචාර්ය සමතුන් ගුරු සේවයට බඳවා ගැනීම සඳහා අංක 2087 හා 2018 8/31 දරන ගැසට් නිවේදනය නිකුත් කර ඇති අතර ගැසට් නිවේදනය ප්‍රකාරව බඳවා ගැනීමේ තරඟ විභාගය 2019 5/25 දින පවත්වා ඇත. එලෙස ආගමික විෂයන් ඉගැන්වීම සඳහා ධර්මාචාර්ය සමතුන් ශ්‍රී ලංකා ගුරු සේවයට බඳවා ගැනීමට අදාළ උක්ත තරඟ විභාගය 2019 5/25 දින පවත්වා ඇතත් එම විභාගය පවත්වන කාලය වන විට ප්‍රමාණවත් පුරප්පාඩු නොමැති වීම මත බඳවා ගැනීමේ කටයුතු තාවකාලිකව අත්හිටුවා ඇත. ඉන් අනතුරුව 2020 වසරේදී නැවත පුරප්පාඩු පැවති විෂයන් සඳහා පමණක් ප්‍රායෝගික පරීක්ෂණ පැවැත්වීම සඳහා සලකා බලා ඇත. ඒ අනුව ජාතික පාසල්හි පුරප්පාඩු පැවති කතෝලික හා ඉස්ලාම් ආගම්වලට අදාළව පමණක් උක්ත සඳහන් ලිඛිත විභාගය සමත් වූ පුරප්පාඩු සංඛ්‍යාව මෙන් තුන් ගුණයකට සමාන අයදුම්කරුවන් ප්‍රමාණයක් ඇතුළත් ලේඛනයෙන් විභාග දෙපාර්තමේන්තුවෙන් ගෙන්වාගෙන එම ලේඛනයෙහි ඇතුළත් අයදුම්කරුවන් සම්මුඛ පරීක්ෂණ සඳහා 2020 10/16 සහ 20 දින ඇතිව කැඳවා ඇත. ඒ අනුව 2020 10/16 දින අදාළ සම්මුඛ පරීක්ෂණය පවත්වන ලද නමුත් 2020 10/20 දින පැවැත්වීමට තිබූ සම්මුඛ පරීක්ෂණය එවකට පැවති කොවිඩ්-19 වසංගත තත්ත්වය රට තුළ උග්‍ර වීම හේතුවෙන් දින නියමයක් නොතොරව කල් තබා ඇත. එමෙන්ම රාජ්‍ය වියදම් සමාලෝචනය පිළිබඳ මුදල් අමාත්‍යතුමා විසින් ඉදිරිපත් කරන ලද 2021 8/28 දින ඇති සංදේශයට අදාළ අංක 21 /1596 /304 /134 හා 2012 8/30 දින ඇති අමාත්‍ය මණ්ඩල තීරණය අනුව 2022 4/26 දින ඇතිව නිකුත් කර ඇති රාජ්‍ය අයවැය චක්‍රලේඛ අංක 3/2022 මගින් සේවක බඳවා ගැනීම සඳහා මූලික කටයුතු සිදු කර තිබුණද මෙතෙක් පත්වීම් කර නොමැති තනතුරු සඳහා බඳවා ගැනීම කල් තැබීමේ නිර්දේශ යටතේ නැවත වරක් මෙම බඳවා ගැනීම තාවකාලිකව නවතා ඇත. මෙම ගැසට් නිවේදනය යටතේ සිදු කිරීමට නියමිත වූ බඳවා ගැනීම අවසන් වී නොමැති අතර අදාළ අයදුම්කරුවන් විසින් තොරතුරු දැන ගැනීමේ පනත යටතේ ගොනු කරන ලද අභියාචනාවක් සඳහා තොරතුරු දැන ගැනීමේ අයිතිවාසිකම් පිළිබඳ කොමිෂන් සභාව විසින් දෙන ලද තීරණයක් අනුව ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව විසින් ලිඛිත තරඟ විභාගයේ ප්‍රතිඵල පමණක් 2024 ජූනි මාසයේදී අන්තර්ජාලය වෙත නිකුත් කර ඇත. මීට අදාළව ප්‍රායෝගික පරීක්ෂණයක් පැවැත්වීමට නොහැකි වූ බැවින් ප්‍රායෝගික පරීක්ෂණයට අදාළ ලකුණු නොමැතිව උක්ත කළුණු නිකුත් කිරීම සිදුව තිබේ. කෙසේ වුවත් ජාතික ශික්ෂණ විද්‍යා ඩිප්ලෝමා හදාරා විද්‍යාපීඨවලින් වාර්ෂිකව ගුරු සේවය සඳහාම පිටවන ශික්ෂණ ඩිප්ලෝමාධාරීන් හට ගුරු පත්වීම් ලබා දීම අනිවාර්යයෙන් කළ යුතු බැවින් 2019 වර්ෂයේ සිට 2023 වර්ෂය දක්වා වාර්ෂිකව ශික්ෂණ විද්‍යා ඩිප්ලෝමාධාරීන් හට එම ආගමික විෂයන් සඳහා ශ්‍රී ලංකා ගුරු සේවයේ පත්වීම් ලබා දී ඇත. එමෙන්ම අංක 19 විවිධ /66 හා 2019 12/18 දින ඇති අමාත්‍ය මණ්ඩලය අනුමැතිය ප්‍රකාරව සංවර්ධන නිලධාරී සේවයේ භික්ෂූන් වහන්සේලා ගුරු සේවයට බඳවා ගැනීම යටතේ ජාතික පාසැල්හි බුද්ධාගම විෂය සඳහා ගුරු පත්වීම් අවස්ථානුකූලව ලබා දී ඇති අතර පළාත් පාසැල් සඳහාද උක්ත අමාත්‍ය මණ්ඩල තීරණය අනුව බඳවා ගැනීම සිදු කරන ලෙසට උපදෙස් ලබා දී ඇත. ඒ අනුව පසුගිය කාල වකවානුවල තුළ අදාළ තනතුරු පුරප්පාඩු සඳහා ඉහත පරිදි බඳවා ගැනීම සිදු කර ඇත. අදාළ විෂයන්හි පළාත් සහ පාසල් තුළ මේ වන විට පවතින පුරප්පාඩු පිළිබඳව පළාත් බලධාරීන්ගෙන් විමසන ලද අතර එම විෂයන්හි සැලකිය යුතු පුරප්පාඩු සංඛ්‍යාවක් නොමැති බව දන්වා ඇත. එමෙන්ම ජාතික පාසැල්වලද මෙම විෂයන්හි පුරප්පාඩු නොමැති බැවින් උක්ත විභාගයේ ප්‍රතිඵල මත පදනම්ව පත්වීම් ලබා දීම කළ නොහැක.. ආගමික විෂයන් සඳහා ගුරුවරුන් බඳවා ගැනීමට අදාළව නිකුත් කරන ලද අංක 2087 ගැසට් නිවේදනය ප්‍රකාරව අදාළ බඳවා ගැනීම එම කාල වකවානුව තුළ සිදු කිරීමට නොහැකි වීම මත හා එම වකවානුවේදී සැලකිය යුතු පුරප්පාඩු ප්‍රමාණයක් නොමැති වීම මතත් මේ වන විට පවතින සීමිත පුරප්පාඩු ප්‍රමාණයද 2024 වර්ෂයේ විද්‍යාපීඨවලින් පිටවන ශික්ෂණ විද්‍යා ඩිප්ලෝමාධාරීන් වෙත වෙන් කිරීම හේතුවෙන් 2019/5/25 දින පවත්වනු ලැබූ තරඟ විභාගයේ ප්‍රතිඵල මත ආගමික විෂයන් සඳහා ගුරුවරුන් බඳවා ගැනීම සිදු නොකිරීමට අදාළව වන නිර්දේශයන් රාජ්‍ය සේවා කොමිසම් සභාව වෙත ඉදිරිපත් කර උපදෙස් විමසන ලදී. එහිදී ඒ සම්බන්ධයෙන් වන නිර්දේශයන් සඳහා අමාත්‍ය මණ්ඩල සටහනක් ඉදිරිපත් කරන ලෙසට රාජ්‍ය සේවා කොමිසම් සභා ලේකම්ගේ අංක PSC /EST /2 /3 /13 /2017 හා 2025/5/9 දින ඇති ලිපිය මගින් උපදෙස් ලබා දී අතර ඒ අනුව ඉදිරි කටයුතු සිදු කරමින් පවතී. 3. පාසැල්වලට අනුයුක්ත කළ සංවර්ධන නිලධාරීන් නැවත රාජ්‍ය ආයතනවලට යොමු කිරීමේ වැඩපිළිවෙලක් අධ්‍යාපන අමාත්‍යාංශය මගින් ක්‍රියාත්මක කර නැත. මෙම කරුණට අදාළව ශ්‍රේෂ්ඨාධිකරණ නඩු අංක 77/2023 FR 78/2023 88/2023 95/2023 හා අභියාචනාධිකරණ නඩු අංක 576/223 යටතේ නීති කෘත්‍යයක් සිදු කරන බැවින් එම අධිකරණ තීරණය ලැබීමෙන් පසු එම නියෝගය පරිදි කටයුතු කරනු ලැබේ. 4. අංක 865/3 දරන 1995 4/3 ඇති දින ඇති පැරණි ගුරු සේවා ව්‍යවස්ථාව ක්‍රියාත්මක වීමට ප්‍රථම ගුරු සේවයේ අභ්‍යාසලාභී නිලධාරීන් ලෙස කටයුතු කළ අභ්‍යාසලාභීන් ගුරු සේවා ව්‍යවස්ථාව ප්‍රකාරව ගුරු සේවයට අන්තර්ග්‍රහණය කිරීම සිදු කර ඇත. නමුත් අංක 1885/38 දරන 2014 10 23 දින ඇති නව ගුරු සේවා ව්‍යවස්ථාව ප්‍රකාරව ගුරු සේවයේ තනතුරු සඳහා උපාධිධාරීන් බඳවා ගැනීමට නියමිතව ඇත්තේ විවෘත තරඟ විභාගයක ප්‍රතිඵල හා ව්‍යුහගත සම්මුඛ පරීක්ෂණයක ප්‍රතිඵල මත බැවින් ගුරු සේවා ව්‍යවස්ථාවේ ප්‍රතිපාදනයන්ගෙන් පරිබාහිරව කටයුතු කිරීමේ හැකියාවක් නොමැත. 5. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව ගම්පහ වික්‍රමාරච්චි දේශීය වෛද්‍ය විශ්වවිද්‍යාලයේ මතුව ඇති ගැටලු නිරාකරණය සඳහා පත් කළ විද්වත් කමිටුව විසින් සකස් කළ මූලික වාර්තාව හා එහි නිර්දේශ වාර්තාව ගරු අග්‍රාමාත්‍ය මා වෙත ලබා දී ඇත. අවසන් වාර්තාව ලැබුණම ඒ පිළිබඳ තීරණයක් ගැනීමට නියමිතව ඇත. 6. ගම්පහ වික්‍රමාරච්චි දේශීය වෛද්‍ය විශ්වවිද්‍යාලයේ එක් එක් පීඨයන්හි කටයුතු කරන ලබන ආචාර්යවරුන්ගේ නාම ලේඛනය සහ අධ්‍යාපන සුදුසුකම් ඇමුණුම එක ලෙස අමුණා ඇත. තවද විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිසන් සභාව විසින් ගම්පහ වික්‍රමාරච්චි දේශීය වෛද්‍ය විශ්වවිද්‍යාලයේ සිදු වී ඇති අක්‍රමිකතාවයන් සොයා බලා නිර්දේශ ඉදිරිපත් කිරීමට කමිටුවක් පත් කර ඇති අතර එම වාර්තාව ඉදිරියේදී මා වෙත ඉදිරිපත් කරනු ඇත. 7. රජය දැනුවත්ය. ඒ සම්බන්ධයෙන් රජය ගත් පියවර 1. වෛද්‍ය ශිෂ්‍ය පුහුණුව සඳහා අවශ්‍ය මහාචාර්ය ඒකක පිහිටුවීමට වාට්ටු සහ අනිකුත් පහසුකම් සපයා ඇත. මහාචාර්ය ඒකකවල අවශ්‍යතාවය අනුව එම ඒකක සඳහා වෛද්‍යවරුන් 22ක් අනුයුක්ත කර ඇත. අවශ්‍ය හෙද කාර්ය මණ්ඩලය හා අනෙකුත් සේවකයින් ලබා දීමට අමාත්‍යාංශ මට්ටමින් කටයුතු කර ඇත. ඒ අනුව 2025 සැප්තැම්බර් මස 15 සිට සිසුන් සඳහා මහාචාර්ය සායනික පුහුණුව ආරම්භ කරේ. 2. ශිෂ්‍ය හා ආචාර්යවරුන්ගේ පොදු සහ කාර්යාල පහසුකම් සඳහා රෝහල තුළ වෙනමම ගොඩනැගිලි දෙකක් ලබා දී ඇති අතර දැනට එහි අලුත් වැඩියා කටයුතු සැලසුම් කර ඇත. 3. ගල්අස්ස මාතෘ හා ළමා රෝහලේ හත්වන තට්ටුව ශිෂ්‍ය හා අධ්‍යයන දෙපාර්තමේන්තු පහසුකම් සැලසීම සඳහා නවීකරණය කෙරෙමින් පවතී. 4. දිවා හා රාත්‍රී කාලවල පැවැත්වෙන සායනික පුහුණුවට සහභාගී වන අවසන් වසර සිසුන් සඳහා රෝහලට නුදුරින් ගොඩනැගිලි 4ක් මොරටුව විශ්වවිද්‍යාලය විසින් කුලී පදනම මත ගෙන නේවාසිකාගාර ලෙස යොදාගෙන ඇත. 5. මෙයට අමතරව පළමු වසර දෙක තුළ පාඨමාලාව හදාරන සිසුන් සඳහා නවීන ප්‍රායෝගික පහසුකම් සහිත ගොඩනැගිල්ලක් දැනටමත් මොරටුව විශ්වවිද්‍යාල පරිශ්‍රයේ තනා ඇත. 6. කළුතර රෝහලට කිට්ටුවෙන් සුදුසු ඉඩමක් වෛද්‍ය පීඨය වෙත වෙන් කිරීමට කැබිනට් අනුමැතිය ලබාගෙන ඇත. ඒ අනුව ක්‍රියාත්මක වෙමින් පවතිනවා.. ගරු විපක්ෂ නායකතුමා ඉතා කෙටියෙන්. ඔව්, බොහොම කෙටියෙන් මම කාලය ඉතාම මං හිතන්නේ සෑහෙන ප්‍රමාණයක් ගරු කතානායකතුමා මේ විපක්ෂ නායකතුමා කාලෙ මිඩංගු වෙලා තියෙනවා මේ ප්‍රශ්න සඳහා. කෙටියෙන් අහන්නම්. ඔබතුමිය ලබා දුන්නු පිළිතුරු වල පරස්පර කරුණු තුනක් තියෙනවා. මම ඒ ටික ඔබතුමියට ඉදිරිපත් කරනවා. කරුණාකරලා මේක ගැන නැවත සොයා බලන්න කියලා. දැන් අර විශේෂයෙන්ම ධර්මාචාර්ය විභාගය ගැන ඔබතුමිය පිළිතුරක් දුන්නා. දැන් විභාගයේ තිබ්බේ 2019 5 25. 2020 ඔක්තෝබර් 16 වෙනිදා ප්‍රතිඵල නැතුව ඉන්ටර්විව් කරලා තියෙනවා. එතකොට ප්‍රතිඵල ලබා දීලා තිබෙන්නේ 2024 ඔබතුමිය කියපු ආකාරයට. ඉතින් ඇත්ත වශයෙන්ම එතන බරපතල අක්‍රමිකතාවයක් සිද්ධ වෙලා තිබෙනවා. නැවත නැවතත් විභාග පවත්වන්නට පෙර මේ තියපු විභාගයේ ප්‍රතිඵල අනුව ඒ පත්වීම් ටික ලබා දීමේ ක්‍රමවේදයක් සකස් කරන්නයි කියන එක අපි යෝජනා කරනවා. ඊළඟ කාරණා මම ඔබතුමියට පෙන්වන්න හදන්නේ විශේෂයෙන්ම සංවර්ධන නිලධාරී ක්ෂේත්‍රයේ 16,600ක් ගුරු සංවර්ධන නිලධාරීන් හැටියට කටයුතු කරා. විශේෂයෙන්ම කෝවිඩ් කාලේ, කොරෝනා කාලේ සහ ඉන් පසුව රට බංකොලොත් වුණු කාලේ අමාරුකම් රැසක් මැද්දේ. ඇත්ත වශයෙන්ම ඔබතුමිය දැනගන්නට ඕන මේ සභාවේ ඉන්න මැති ඇමතිවරුන් ගණනාවක් පොරොන්දු වෙලා තිබෙනවා මේ 16,600ට ගුරු සේවයට අන්තර්ග්‍රහණය කරන පොරොන්දුව ඉෂ්ට කරලා තිබෙනවා. ඒ විතරක් නෙවෙයි, සමථකරණ තීන්දුවක් තිබෙනවා අධිකරණයේ. ඒ සමථකරණ තීන්දුව තමයි වසර 3ක කාලවකවානුවක් තුළ පෝස්ට් ග්‍රැජුවේට් ඩිප්ලෝමා එක සම්පූර්ණ කිරීමේ කොන්දේසියක් අභ්‍යාසලාභී ගුරුවරුන් හැටියට එතෙක් දෙක දෙක ශ්‍රේණියට බඳවා ගැනීමයි. ඉතින් ඇයි ඒ දේ කරන්නට බැරි කියන එක බරපතල ගැටලුවක්. මොකද අපේ ගරු ලාල්කාන්ත මැතිතුමාම දන්නවා. ගරු විපක්ෂ ගරු වසන්ත සමරසිංහ මැතිතුමාම දන්නවා. ගරු විපක්ෂ නායකතුමා ඒවා පිළිබඳව වීඩියෝ පටක් තියෙනවා. ඒවා මේ රහසිගත දේවල් නෙමෙයි. මට අහන්න ප්‍රශ්න අහන්න අවස්ථාවක් දෙන්න. ඒවා රහසිගත දේවල් නෙමෙයි. මේ 16,600ක් ගුරු සංවර්ධන නිලධාරීන්ව ගුරු සේවයට අන්තර්ග්‍රහණය කරන්නට ඇයි කටයුතු කරන්නේ නැත්තේ? ඒ වගේම රැකියා විරහිත උපාධිධාරීන් 35,000ක් ඉන්නවා. ඔබතුමියම කියලා තියෙනවා 52,000ක් උපාධි ක්ෂේත්‍රයේ ඇබ්බැර්තු තියෙනවා කියලා. ඇයි මේ රැකියා විරහිත උපාධිධාරීන් 35,000යි ඒ වගේම අර ගුරු සංවර්ධන නිලධාරීන් 16,600යි ගුරු සේවයට අන්තර්ග්‍රහණය කරන්නට පත්වීම් ලබා දෙන්නට කටයුතු කරන්නේ? අවසාන කාරණාව. ගරු විපක්ෂ නායකතුමා දැන් එක පැහැදිලි කිරීමක් විතරක් කරගන්න. ගරු විපක්ෂ නායකතුමා. අවසාන කාරණාව. ගම්පහ වික්‍රමාරච්චි ආයතනය ගැන ඔබතුමිය කිව්ව වාර්තාවක් ඉදිරිපත් කරලා තිබෙනවා කියලා. මං ඔබතුමියට කියන්න කැමති අනීතිකව විෂය නිර්දේශය සංශෝධනය කරලා තිබෙනවා. ඒ වගේම පීඨය සතු යටිතල පහසුකම් නෑ. දේශන ශාලා නෑ, විද්‍යාගාර නෑ. මේ වගේ අඩුපාඩුකම් රැසක් තිබෙනවා. ඒ නිසා සීමා වාසික පුහුණු අවස්ථාත් නැහැ. මේ අඩුපාඩු පිළිබඳව ඔබතුමියගේ අවධානය යොමු කරලා ඒවට විසඳුම් ලබා දෙන්න කියලා ඉල්ලීමක්. ගරු අග්‍රාමාත්‍යතුමනි. ගරු කතානායකතුමනි, ඉතාමත්ම කෙටියෙන් අතන පරස්පරයක් මතු වුණේ නෑ මගේ පිළිතුරේ. මම කිව්වේ 2024 RTI එකකින් ඒ තොරතුරු ලබා ගත්ත බව තමයි. සංවර්ධන නිලධාරීන් පිළිබඳ මං හිතන්නේ මේ පාර්ලිමේන්තුව තුළ මම ප්‍රකාශ අවස්ථා ගණනාවක කරලා තියෙනවා. ඒ ප්‍රශ්නය පිළිබඳ අපි ඉතාමත්ම අවබෝධයෙන් වැඩ කරන්නේ. නමුත් අධිකරණයේ යන ක්‍රියාමාර්ග වලටත් රාජ්‍ය සේවා කොමිසන් සභාවෙන් අපිට දීලා තියෙන නිර්දේශත් අනුව තමයි අපිට මේකට ක්‍රියාත්මක වෙන්න වෙලා තියෙන්නේ. ඔවුන්ට කාලයක් තිස්සේ හිටපු ඇමතිවරුන් කරපු මැදිහත් වීම් තුළින් අසාධාරණ සිද්ධ වෙලා තියෙනවා කියන එක අපි සියලු දෙනා කතා කරලා තියෙනවා. ඒ නිසාම තමයි කාලයක් තිස්සේ ඇදි ඇදි තිබ්බ ප්‍රශ්නයකදී අධිකරණයටත් අපි අපේ අධිකරණ ඇමතිතුමාගේත් උපදෙස් ලබාගෙන මැදිහත් වෙමින් කල් ගිය නඩු ඉතාම දින අපි ලබාගෙන මේ අපි හිතනවා අපිට තව ඉතාමත්ම කිට්ටුවෙන් ඒ අධිකරණ ක්‍රියාවලිය ඉවර කරගෙන මේකට මැදිහත් වෙන්න පුළුවන් වෙයි. හැබැයි අපි මැදිහත් වෙන්නේ නීතිය අනුව, ගුරු ව්‍යවස්ථාව අනුව සහ රාජ්‍ය සේවා කොමිසන් සභාවෙන් අපිට දීලා තියෙන නිර්දේශ අනුව. නැවත වතාවක් ගම්පහ වික්‍රමාරච්චි එක පිළිබඳව ඒ වාර්තාව ඉල්ලා සිටියේ මම. ඉතින් ඒ නිසා ඒ වාර්තාව අනුව සහ ඒ නිර්දේශ අනුව ක්‍රියාත්මක කරනවා. ඒකත් අපේ කාලේ සිද්ධ වෙච්ච වැරදි නෙවෙයි. නමුත් ඒක නිවැරදි කරන්න අපි ක්‍රියාමාර්ග ගනිමින් ඉන්නේ. බොහොම ස්තුතියි.. කෘෂිකර්ම පශු සම්පත් ඉඩම් සහ වාරිමාර්ග අමාත්‍ය ගරු කේ.ඩී. ලාල්කාන්ත මහතා 2025 9 11 වෙනි දින ගරු රවි කරුණානායක මහතා විසින් ස්ථාවර නියෝග 24 2 යටතේ අසන ලද ප්‍රශ්නයට පිළිතුරු ලබා දීම.